ඉතින් ආයිබෝවන් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද කියලා දෙන්නේ t-shirt yarn වලින් මෙන්න මේ බෑග් එක ගොතන විදිය. බෑග් මෝස්තර දෙකක් තියෙනවා. හැබැයි ගොතන්නේ එකම විදියට. පාට වර්ග එකතු කරගෙන තියෙනවා. ඔයාලා කැමති පාට එකතු කරගන්න. මේ බෑග් මෝස්තර කියලා දෙද්දී මම t-shirt yarn වලින්ම විතරක් වැඩ කරගන්න හැටි විතරයි කියලා දෙන්නේ. ඔයාලට පුළුවන් hangers, shippers, එතකොට rings වර්ග වගේ bags වලට දාන අතිරේක අංගෝපාංග එකතු කරගෙන බෑග් හැඩ කරගන්න. මේ තියෙන්නේ එකම විදියට ගොතපු අනිත් බෑග් මෝස්තරය. අද කියා දෙන්නේ මෙන්න මේ බෑග් දෙක ගොතන විදිය. ඉතින් කතා අඩු කරලා අපි යමු වීඩියෝ එකට. මුලින්ම තියෙන්නේ දන්වැල් ගොතා ගන්න. දන්වැල් 15ක් ගොතා ගන්න ඕනේ. t-shirt yarn ගොතන්න වෙළඳ පොලෙන් කටු මිලදී ගන්නවා නම් මිලිමීටර් 8-10 වගේ කටු ගන්න ඕනේ. මොකද t-shirt yarn කියන්නේ ටිකක් මහත නූලක් නිසා. තව දෙයක් කියන්න ඕනේ. ගොඩක් අය අහනවා t-shirt yarn ගන්නෙ කොහෙන්ද කියලා. t-shirt yarn ගොඩක් කඩවල් වල මම දැකලා තියෙනවා. කූඩවල දාලා එළියේ තියලා තියෙනවා. හાર્ඩ්වෙයාර් වලත් තියෙනවා කියලා මම කිව්වේ. මේ නූල් මම ඔයාලට ගොතන්න කියලා දුන්නට වෙනත් වැඩවලට ගන්න අවස්ථා දැකලා තියෙනවා. ගොතන කටුත් එක්ක නූල් බෝල බුක් ෂොප් වල තියෙනවා. තව සාමාන්‍ය කඩවල වලත් නූල් බෝල පොඩ්ඩක් හොයලා බලන්න ගන්න පුළුවන්. කිලෝ ගානට තමයි මම නම් ගන්නේ. ගාමන්ට් ෆැක්ටරි වලින් තමයි මේ විදියට කඩවල් වලට නූල් බෝල දාන්නේ. දැන් අපි දන්වැල් 15 ගොතලා ඉවරයි. ඊට පස්සේ මේ විදියට ආපස්සට මේ දන්වැල් පුරුක් වලින් භාග පිරවුම් ගොතාගෙන යන්න ඕනේ. සම්පූර්ණ පිරවුමක් නෙමෙයි අපි භාග පිරවුමක් ගොතන්නේ. දිගටම දන්වැල් 15ටම භාග පිරවුම් ගොතාගෙන යන්න. ඔන්න දැන් අපි දන්වැල් 15ටම භාග පිරවුම් ගොතන ඉවරයි. ඊට පස්සේ මේ විදිහට අනිත් පැත්ත හරව ගන්න. හරවගෙන මේ තියෙන සිදුරු වලටත් භාග පිරවුම් ගොතාගෙන යන්න. මේ ගොතන්නේ බෑග් එකේ අඩිය කොටස. එතකොට මේ ගොතමින් යන්නේ දෙවෙනි පේලිය. මේ විදියට පේලි 6ක්. දෙපැත්ත මාරු කරමින් ගොතාගෙන යන්න. ගෙතුම් ටිකක් තදට තියාගන්න. මොකද බෑග් එකක් නිසා හයියට තියෙන්න ඕනේ. ඒ නිසා ගොඩක් බුරුලෙන් ගොතන්න එපා. ගෙතුම් තද වෙන්න ගොතා ගන්න. ඔන්න දැන් අපි පේලි 6 ගොතලා ඉවරයි. ගොඩක් තදට තියෙනවා මේ අඩිය කොටස. දැන් අපි මේක වටේට අවුට්ලයින් එකක් විදියට ආයෙම භාග පිරවුම් වටයක් යමු. මේ විදියට මේ තියෙන හිඩස් වලින් භාග පිරවුම් දාගෙන යමු.
මෙතනදී අපි මුල්ල නිසා භාග පිරවුම් වැඩි කරන්නේ නැහැ. මතක තියාගන්න. සාමාන්‍ය විදියට මේකේ පිරවුම් එක ගානේ දාගෙන යනවා. වටේටම මේ විදියමයි. ඒ නිසා පිරවුම් වැඩි කරන්න එපා. දැන් අවුට්ලයින් එකක් එන විදියට මේ වගේ වටේටම ගොතාගෙන යන්න. මේ තියෙන එහෙම ගොතලා ඉවරනාට පස්සේ ඊට පස්සේ අවධානයෙන් බලා ගන්න මෙතන ටිකක් මතක තියාගෙන ගොතන්න. මේ විදියට දන්වැල් 3කින් පටන් ගන්න. ඊට පස්සේ මෙතන අපි ගොතාගෙන ආපු භාග පිරවුමේ වටේම තියෙන්නේ. ඒ භාග පිරවුමක් යටින් මේ විදියට කටුව දාලා මතු කරලා අරගන්න ඕනේ. අරගෙන මේ විදියට සම්පූර්ණ පිරවුම ගොතා ගන්න. ඊට පස්සේ නැවත ඊළඟ සිදුරෙන් සාමාන්‍ය පිරවුමක් මේ විදියට ගොතා ගන්න. ආයෙත් බලා ගන්න මේ විදියට නූල පටලවලා අරගෙන අර භාග පිරවුම යටින් මේ විදියට කටුව මතු කරලා අරගෙන පිරවුම ගොතා ගන්න. ඊළඟ පිරවුම සාමාන්‍ය එකක්. ඊළඟ සිදුරට මේ නෝමල් පිරවුමක් දාගන්න. මේ විදියට තමයි වටේටම ගොතන්න තියෙන්නේ. මෙතනින් තමයි අපි බෑග් එකේ උස අරගන්නේ. මං හිතන්නේ පැහැදිලි ඇති. මුල්ල ආවා කියලා වෙනසක් නැහැ. වටේටම මේ විදියට ගොතාගෙන යන්න. මුල්ලක් ළඟදී පිරවුම් වැඩි කරගන්න එපා. මේ විදියටම ගොතාගෙන යන්න. මේ තියෙන්නේ එහෙම ගෙතුවට පස්සේ බෑග් එකේ හැඩය. කොටුවක ස්වරූපයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මෙතෙන්ට තවත් පාටක් සම්බන්ධ කරගන්න හදන්නේ. කොහොමද බලමු සම්බන්ධ කරන්නේ. මෙතන මේ දන්වැල් පුරුකක් මේ විදියට ඇවිල්ලා තියෙනවනේ. අපි එතෙන්ට තමයි නූල එන්න ඕනේ ඊළඟට. අපි එතන මාක් කරගෙන අපි එතනින් කපලා අයින් කරගමු. ඊළඟ දන්වැල් ටික මෙතනින් තමයි ගෙතෙන්න ඕනේ. ඒ නිසා එතන නූල මේ විදියට කපනවා. කපලා මේ ගෙතුම චුට්ටක් ලිහා ගන්න. මෙතෙන්ටම ජොයින් කරන්න එපා. ගෙතුම චුට්ටක් ලිහා ගන්න. ලිහාගෙන අර අනිත් පාට මේ විදියට එකමත් එක තියලා හොඳට ඉදිකටුවකින් මහ ගන්න. දැන් අපි ලිහිපු ගෙතුම් ටික ආයෙම ගොතා ගමු. මේ විදියට ගොතාගෙන යද්දී අපිට ඊළඟ වටේට අවශ්‍ය නූල මේ විදියට ඉබේම ජොයින් වෙලා තියෙනවා. මෙහෙම තමයි නූල් මාරු කරන්නේ. බෑග් ඩිසයින් වෙනස් කරනකොට මේ වගේ පාට නූල් මාරු කරමින් ගොතාගෙන යන්න. ඊට පස්සේ අපි මේ විදියට ඊළඟ වටේ ගොතාගෙන යමු. ආයෙම දාන්නේ වාග පෙරුම් තමයි.
දිගටම මේ විදිහට භාග පිරුම් ගොතාගෙන යන්න. දන්වැල් වල ගෙතුම් වල අඩු වැඩි වීමක් නැහැ. එකම ගානට මේ විදිහට ගොතාගෙන යන්න. මේ තියෙන්නේ ඒ වටේ ගෙතුවට පස්සේ අපිට දෙපැත්තකට ගොතාගෙන යන්න පුළුවන්. බෑග් එකේ මේ පැත්තටත් එළියෙන් මේ පැත්තටත් ගොතාගෙන යන්න පුළුවන්. හොඳ පිට කන පිට වගේ කියලා අපි කියන්නේ. අපි එහෙම ගන්නෙ නැතුව අපි දෙපැත්තටම ගොතමු. මොකද බෑග් එක අපිට දෙපැත්තම පාවිච්චි කරන්න පුළුවන් නිසා. දැන් අපි මේ පැත්තට ගොතාගෙන යමු. ආයමත් භාග පිරවුම් වටයක් තමයි ගොතන්නේ. ඔයාට මේ ගෙතුම් පිරවුම් හෝ භාග පිරවුම් මාරු කරලා වෙනස් කරලා ගොතන්න පුළුවනි. දැන් මේ නිල් පාට නූලෙන් භාග පිරවුම් පේලි දෙකක් ගොතලා ඉවරයි. ඊළඟට අපි සම්පූර්ණ පිරවුමක් ගොතමු. දැන් ඔයාට තේරෙන්නේ නැති කොහොමද ගොතන්නේ කියලා. ඔයාට කැමති විදියට පිරවුම් වර්ග මාරු කරලා රටාවන් වෙනස් කරමින් ඇතුළ පිටත දෙපැත්ත මාරු කරමින් මේ විදිහට ගොතාගෙන යන්න. කොහොම ගෙතුවත් ලස්සන රටාවක් තමයි ගොඩනගෙන්නේ. පාට මාරු කරමින් මේ විදිහට ඔයාට අවශ්‍ය උස එනතුරු ගොතාගෙන යන්න. අඩිය කොළ පාට කොටස ඇරුණම මම ගොතලා තියෙන්නේ භාග පිරවුම් දෙකයි සම්පූර්ණ පිරවුමයි ආපහු භාග පිරවුම් දෙකයි. ඊට පස්සේ මම ආයෙම කොළ පාට නූල තමයි ජොයින් කරගෙන තියෙන්නේ. මේ නූලෙන් මම සම්පූර්ණ පිරවුමක් ගොතන්නයි හදන්නේ. දෙපැත්තටම ගොතන්න පුළුවන් ඔයාලා දන්නවා. කැමති පැත්තකට ගොතන්න. සම්පූර්ණ පිරවුම් ගොතද්දී මතක ඇතුව දන්වැල් 3කින් තමයි පටන් ගන්න ඕනේ. සම්පූර්ණ පිරවුමට පස්සේ මම තව භාග පිරවුමකුත් එකතු කරගත්තා. දැන් මම මෙතනින් බෑග් එකේ උස නතර කරනවා. බෑග් එකේ පළල ප්‍රමාණය හැටියට බෑග් එකේ උස මේ ඇති. අපි ගත්ත දන්වැල් 15යි. ඒ නිසා මේ උස ප්‍රමාණවත් බලන්න බෑග් එක මේ විදියට ඇවිලද කියලා ඔයාලා ගෙත්. ඊට පස්සේ නූල මේ විදියට කපලා දාන්න. වැඩි කොටස ඉතුරු කොටස මෙන්න මේ වගේ පිරවුම් අස්සෙන් අරගෙන ගිහිල්ලා අවසාන කොන පිරවුමක රඳවලා මහ ගන්න.
දැන් බෑග් එකේ හැන්ඩල් එක ගොතන්නයි යන්නේ. මේ විදියට හැන්ඩල් එක ජොයින් වෙන්න ඕන තැන මාක් කරගන්න. දෙපැත්තෙන් සමාන ගෙතුම් ගණන් කරගෙන එන්න. මේ විදියට මාක් කරගෙන අපි හැන්ඩල් එකක් ගොතා ගමු. ගොතන හැන්ඩල් වලට ඔයාලා අකමැති නම් ඔයාලට පුළුවන් හෑන්ඩ් බෑග් හැන්ඩල් වර්ග තියනවා වෙළඳ පොලේ මිලදී ගන්න. ඒ වගේ හැන්ඩල් එකක් මෙතෙන්ට ජොයින් කරගන්න. දැන් අපි බලමු කොහොමද හැන්ඩල් එක ගොතා ගන්න කියලා. ටී-ෂර්ට් යාන් උනාට මේ නූල ඇදෙන නූලක් නෙමෙයි. මේ වගේ නූල ටිකක් ඉතුරු කරලා අපි මැද්දින් තමයි පටන් ගන්නෙ. ගොඩක් නෙමෙයි නූල ටිකක් ඉතුරු කරගන්න. මේ විදියට මුලින් දන්වැල් දෙකක් ගොතා ගන්න ඕනේ. පැහැදිලි කරනවට වඩා මට හිතෙනවා බලාගෙන හිටියොත් ඔයාලට හොඳට ගොතන්න පුළුවන් වෙයි කියලා. හොඳට බලා ගන්න ඒ නිසා. මේ විදියට දන්වැල් දෙකෙන් මුලින් ගොතපු දන්වැලෙන් තමයි මේ විදියට පන්නන්නේ. ඊට පස්සේ මේ විදියට ලූප් දෙකක් එන්න ඕනේ. ඒ තුලින් ආපහු නූල ඇදලා ගන්නවා. ඊට පස්සේ ආයෙම මුලින් තියෙන ලූප් එකෙන් කටුව දාලා මේ විදියට ලූප් දෙකක් හදා ගන්නවා. මේ විදියට දිගටම ගොතාගෙන යන්න. ටිකක් තදට ගොතන්න බෑග් එකේ හැන්ඩල් එක නිසා. එහෙම ගෙතුවත් බෑග් එකේ හැන්ඩල් එක ඇදෙනවා වගේ නම් හැන්ඩල් එකේ උස ප්‍රමාණය අඩු කරගන්න. මොකද බෑග් එකේ බර වැඩි වෙනකොට හැන්ඩල් එක ඇදෙනවා නම් බෑග් එකේ දිග වැඩි වෙනවා. ඒක හොඳින් මතක තියාගන්න. දැන් අපි බෑග් එකේ හැන්ඩල් දෙක ගොතලා ඉවරයි. බලමු කොහොමද මේක සෙට් කරගන්නේ කියලා. අපි මෙතන මාක් කරපු තැනින් මේ විදියට හැන්ඩල් එක මතු කරලා ගන්න ඕනේ. ලොකු දෙයක් නැහැ. අපි ඉතුරු කරගනිපු නූලෙන් ගොතන්න විතරයි තියෙන්නේ. දැන් මේ අපි ඉතුරු කරගනිපු නූලෙන් බෙල්ට් එකේ පටි දෙකම අල්ලලා ගොතා ගන්නයි තියෙන්නේ. මේ විදියට හැන්ඩල් එක ගොතලා ඉවරයි. දැන් අපි මේ බෑග් එකේ තියෙන විශේෂත්වය තමයි මේ බෑග් එක දෙපැත්තම පාවිච්චි කරන්න පුළුවන්. මේ විදියට අනිත් පැත්ත හැරෙව්වත් බෑග් එක ලස්සන ඩිසයින් එකක් තමයි තියෙන්නේ. බෑග් එකේ අඩියේ වෙනසක් විතරයි තියෙන්නේ. නැත්නම් බෑග් එක අපිට දෙපැත්තම පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලා කැමති නම් බෑග් එකට ෂිපර් එකක් අල්ල ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා ගාව තියෙන නිර්මාණශීලී අදහස් දාලා තා මොනවා හරි බෑග් එකේ ඕපනින් එකට මොනවා හරි ගොතා ගන්නත් පුළුවන්. මම හදන්නේ දැන් මෙතෙන්ට පොඩි බටන් එකක් මේ විදියට අල්ල ගන්න එක. ඔයාලගේ පරණ ඇඳුම් වලින් පරණ බෑග් වලින් අයින් කරන මේ වගේ බටන් එකක් අල්ල ගන්න. වියදම් අඩුවෙන් තමයි මම මේ හැමදේම කියලා දෙන්නේ ඔයාලට.
ගොතපු අනිත් බෑග් එක. අපි පළවෙනි බෑග් එකට ගෙතුවේ දන්වැල් 15යි. මේ බෑග් එකට මම දන්වැල් 35ක් ගත්තා. 35ක් අරගෙන තමයි මේ විදිහට පාට මාරු කරමින් එකම මෝස්තරයට ගොතාගෙන ආවේ. බෑග් එකේ ඕපනින් එක සහ හැන්ඩල් එක වෙනස් කරලා තියෙනවා. කලින් ගොතපු විදිහමයි ගොතලා තියෙන්නේ. වෙනසක් නැහැ. බෑග් එකේ ඕපනින් එකට දන්වැල් දාලා මේ විදිහට පටියක් ගොතාගෙන ඇඩ්ජස්ට් කරන්න පුළුවන් විදිහට මේ වගේ හදාගෙන තියෙනවා. මේක බැලුවම ඔයාලට තේරෙනවා කොහොමද කරගන්නේ කියලා. මේ වගේ දන්වැල් ගොතලා බෑග් එක ඇතුලෙන් පටිය අරගෙන අවසානයේදී මෙතෙන්ට පොඩි ඩිසයින් එකක් දැම්මා. ලූප්ස් ටිකක් ගොතලා බෑග් එකේ හොඳට ඉඩ තියෙනවා. බෑග් එක ඇතුලේ ගොඩක් ඉඩ තියෙනවා. මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න තමයි තියෙන්නේ. නූල දාන්න අකමැති නම් මේ විදිහට මේ ෂිපර් එකක් අල්ල ගන්නත් පුළුවන්. මේ තියෙන බෑග් එකේ හැන්ඩල් එක ගොතපු විදිය නූල් 10ක් ගත්තා. අරගෙන කොන ගැට ගහලා ගැටයක් දාලා කොටස් දෙකකට පහ බෙදලා අරගෙන මේ අඹරවල අරගෙන තියෙන්නේ. ඉතා තදින් ඇඹරෙව්වම මේ වගේ තමයි මෝස්තරේ එන්නේ. ඊට පස්සේ ඒක මේ සම්බන්ධ කරගෙනයි තියෙන්නේ. බෑග් එකේ ඇතුළට තමයි ගැටය දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ එළියෙන් පොඩි ඩිසයින් එකක් මම දාලා තියෙනවා. ඒක දාලා තියෙන්නේ මේ මෙහිමයි. මේ වගේ නූල් එකම සමාන නූල් කෑලි 5ක් විතර මේ වගේ කපලා අරගෙන පොඩි ලූප් එකක් මේ විදිහට හදාගෙන මෙතනින් පොඩි ගැටයක් දාලා විතරයි තියෙන්නේ. මේක කැමති නම් එකතු කරගන්න පුළුවන්. නැත්නම් එකතු නොකරත් කමක් නැහැ. ඉතින් ලොකු දෙයක් නැහැ. එකම විදියට ගෙතුවත් බෑග් මෝස්තර දෙකකට තමයි මම මේක ඔයාලට කියලා දුන්නේ. ඔයාලා ගාව තියෙන ලස්සන නිර්මාණශීලී අදහස් එකතු කරගෙන ලස්සන බෑග් ඩිසයින් ගොතන්න. ඇත්තටම හරි වටිනවා මේ බෑග් මෝස්තර. දැනට ට්‍රෙන්ඩින් වෙන්නේ මේ ටී-ෂර්ට් යාන් බෑග්ස් තමයි. ඉතින් මේ බෑග් එක ගොතද්දී ඔයාලට ගැටලු ආවා නම් මට කමෙන්ට් කරන්න. ඉතින් මේ දැනුම තව කෙනෙක් එක්ක බෙදා ගන්න. මේ බෑග් 3ක් මම ගෙතුවා. ඒ බෑග් 3ම ගොතන්න මට නිල් පාට නූල් බෝලෙකුත් එක්ක තව කොළ පාට නූල් බෝලේ විතරයි ගියේ. ඉතින් අඩු වියදමකින් මම බෑග් 3ක් ගොතාගත්තා. වෙළඳපොළ වටිනාකමත් එක්ක බැලුවම ඔයාලට හොඳ මිලකට සෑන් රැකියා කරනවා නම් මේ බෑග් අලෙවි කරගන්න පුළුවන්. මේ තියෙන මම ගන්නපු කොළ පාට නූල් බෝලේ ඒක ඇතුලේ කහ පාට නූලුත් තියෙනවා. නමුත් මට කොළ පාට නූල් ටික විතරයි උමනා වුනේ. මේ තියෙන නිල් පාට නූල් බෝලේ. මේ නූල් බෝල් දෙකම මට ගියා මේ බෑග්ස් 3 ගොතන්න. මේ ගොතාගෙන යන ගමන් ගන්නපු වීඩියෝ එකක්. ඉතින් අඩු වියදමකින් ඔයාලලා වැඩි ලාභ ලබා ගන්න නිර්මාණ කරන්න. රැඳිලා හිටියට ස්තුතියි. මා එක්ක තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඉතින් ගිහින් එන්නම්. තෙරුවන් සරණයි ඔයාලා හැමෝටම. සුබ දවසක් වේවා.